ආයුබෝවන් සියලුම දෙනාට ඉතාමත් කනගාටුවෙන් තමයි මේ දිනවල ගත කරන්න වෙන්නේ. මොකද මුළු ශ්‍රී ලංකාවටම බලපා තිබෙන මෙම ස්වභාවික පිළිකුණාටුව නිසා අපේ ශ්‍රී ලංකාවේ සෑම ප්‍රදේශයකම ඉන්න ජනතාව පීඩාකාරී බවට පත් වෙලා තියෙනවා. ඉතින් මහි මල්ලි YouTube channel එකෙන් මම ප්‍රාර්ථනා කරනවා අවතැන් වූ සියලුම දෙනාට සියලු දෙවියන්ගේ රැකවරණය පිහිට ආරක්ෂාව ලැබේවා කියා. ඒ වගේම මේ ස්වභාවික ව්‍යසනය තව නොබෝ වේලාවකින් අවසන් වී මේ ලස්සන ශ්‍රී ලංකාවට ඉන්න රටේ සියලුම දෙනාට කිසිම කරදරයක් නැතුව ජීවත් වීමට හැකි පරිසරයක් වාතාවරණයක් උදා වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉක්මනින් මෙය තුරන් වී අපිට ජීවත් වීමට සුදුසු දේශගුණික තත්ත්වයක් උදා වෙන්න කියලා මහි මල්ලි වෙතින් ප්‍රාර්ථනා කරනවා. සියලුම දෙනාට බුදු සරණයි.